never feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna stop. Hello Spark lovers. ඉතින් අදත් තව press-on nails tutorial video එකක් අරගෙන ආවිලා තියෙනවා. ඉතින් අද try කරන්නේ මෙන්න මේ design එක. ඉතින් වෙනද වගේම ඒකට අවශ්‍ය කරන tools ටික තමයි මේ තියෙන්නේ. cuticle pusher එක, ඒ වගේම nail cutter එක, ඒ වගේම nails buffer එක, ඒ වගේම තමයි මෙන්න මේ nails glue එක, glue tabs. ඉතින් liquid glue එක පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි මම කලින් වීඩියෝ එකකදී කිව්වා වගේම liquid glue පාවිච්චි කරනවා නම් ඔයාලගේ natural nail එකට වෙන හානිය වැඩි. ඉතින් ඒ හානිය අවම කරගන්න අපිට glue tab එක භාවිත කරන්න පුළුවන්. ඉතින් මේකෙන් අපිට සාමාන්‍ය අපේ ස්වභාවික නියපොත්තට වෙන හානිය අවම කරගන්න පුළුවන්. ඒ වගේම තමයි කෙනෙක්ට හිතෙන්න පුළුවන් liquid glue එක පාවිච්චි කරා වගේම මේක හොඳට ඇලවිලා හිටිනවද කියලා. ඇත්තෙම ඔව්, glue tab එකයි liquid glue එකේ වෙනසක් නැහැ. සහ අපිට මේ liquid glue එක පාවිච්චි කරනවට වැඩිය glue tab එක පාවිච්චි කරලා අපේ nails අලව ගත්තාම ඒක ඉවත් කරගන්න උනත් හරිම පහසුයි. අපේ නියපොත්තට හානියක් වෙන්නේ නැතුව ගලව ගන්න උනත් ලේසි. ඉතින් අපි එකටම කරන්න ඕනේ අපේ නියපොතු ටික ගානට කපලා බෆ් කරගෙන, ඒ වගේම තමයි cuticle pusher එක පාවිච්චි කරලා මේ විදිහට cuticle එක remove කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට තමයි nail එක prepare කරගන්න ඕනේ. අපි මේක නිකම්ම අලවන්නේ නැහැ. කලින් මගේ tutorial videos බලලා තියෙනවා නම් ඔයාලා මේ විදිහට දන්නවා කොහොමද press-on nail එකක් හරියට අලව ගන්න කියලා. ඉතින් මේ press-on nails මිලදී ගන්න පුළුවන් Crafty Tiana Facebook page එකෙන්. ඉතින් මේ set එක රුපියල් 750ක් වැනි අඩු මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් අදම Crafty Tiana Facebook page එකට message එකක් දාන්න. ඔයාලට වැඩි විස්තර එතනින් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මම nail එක prepare කරන්නේ. nail එක මේ විදිහට prepare කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් අපේ මේ nail set එක අරගෙන, සාමාන්‍ය nail set එකක nails 24ක් එනවා. shapes විවිධ shapes වලින් එනවා. ඉතින් ඔයාගේ nail එකට ගැලපෙන shape එක හොයාගන්න ඕනේ. ඉතින් මේ විදිහට nail එක තියලා press-on nail එක තියලා බලන්න හොඳට ඔයාගේ nail එක cover වෙනවද, දෙපැත්තෙන් හොඳට ඒක fit වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. ඉතින් ඒ විදිහට වෙන වෙනම මේ sizes try කරලා පැත්තකින් තියාගන්න. එතකොට ඔයාට අලවද්දී එක දිගට අලවගෙන යන්න පුළුවන්. කෙටි වෙලාවකින් ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අද මම මේ tutorial එකට මගේ එක අතක විතරයි ඔයාලට press-on nail එක අලවලා පෙන්නන්නේ. ඉතින් මම මේ විදිහට මගේ natural nail එකට ගැලපෙන press-on nail එක select කරලා ඒක පිළිවෙලට තියාගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ glue tab එක අරගෙන glue tab එකෙත් මෙන්න මේ විදිහට එක sheet එකක 24ක් එනවා glue tabs.
ඉතින් මේකත් එන එක ෂේප්ස් වලින් ඔයාගේ nail එකට හරියන ෂේප් එක හොයාගන්න. ඒ ෂේප් එක හොයාගත්තට පස්සේ ඒ glue tab එක ගලවලා ඔයාගේ nail පොත්තේ අලව ගන්න ඕනේ. ඊට පස්සේ උඩ තියෙන ස්ටිකර් එකත් remove කරලා තමයි press on nail එක අලවන්නේ. ඉතින් මේකත් හොඳට මතක තියාගන්න. glue tab එකේ එක sizes වලින් තමයි එන්නේ. ඔයාගේ nail එකට සමහර අයගේ nail පොතු පොඩි ලොකු nail පොතුත් තියෙනවා. ඉතින් ඔයාගේ nail පොත්තට ගැලපෙන size එක තෝරලා මේ විදිහට අලවගෙන ඉන්න. ඊට පස්සේ උඩ තියෙන ස්ටිකර් එකත් remove කරාට පස්සේ උඩ තියෙන පොලිතින් එක remove කරාට පස්සේ ඔයාට පුළුවන් press on nail එක අලව ගන්න. ඉතින් අලව ගත්තට පස්සේ ටිකක් හොඳට ඒක තද කරගන්න. එතකොට තමයි ගොඩක් මේක nail එක ගැලවෙන්නේ නැතුව ගොඩ වෙලාවක් තියෙන්නේ. ඉතින් press on nails භාවිතා කරන එකේ වාසි ගොඩක් තියෙනවා. ඒ තමයි අපිට අඩු මුදලකින් ඊටම කෙටි කාලයක් තුළ ගෙදරදීම Tamanටම nail art එකක් කරගන්න පුළුවන්. අපි පාටි එකකට යද්දී, වෙඩින් එකකට යද්දී, ඒ වගේ විශේෂ අවස්ථාවකදී නැත්නම් ඔයා කැමති නම් සමහර අය nail art දාගෙන ඉන්න කැමති එදිනදා ජීවිතේදී. ඉතින් මේ ඕනම විශේෂ අවස්ථාවක් නැතත් ඔයාට අවශ්‍යයි කියලා හිතන වෙලාවට මේ විදිහේ nail art එකක් කරගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි. ඔයාට එක එක nail art try කරන්න පුළුවන්. එක එක colors try කරන්න පුළුවන්. ඔයාගේ ස්වභාවික nail පොතු වලට කිසිම හානියක් වෙන්නේ නැතුව. මොකද අපි nail polish එකක් භාවිතා කරද්දී අපේ කාලයක් තිස්සේ nail polish එක පාට අපි remove කරනවා, අය ගන්නවා. ඉතින් එහෙම කරද්දී nail එකට හානිදායක වෙන්න පුළුවන්. ඉතින් ඒ හානිය අවම කරගෙන ලස්සන nail art කරගන්න පුළුවන් හැමදාම වුණත් මෙන්න මේ ක්‍රමයට. ඉතින් මේක remove කරගන්න උනත් හරිම ලේසි. ඔයාට කරන්න තියෙන්නේ සාමාන්‍යයෙන් බ්‍රස්නි ගොඩක්ම අඩු වතුර එකකට ඔයාගේ අත ටික වෙලාවක් දාගෙන ඉන්න. ඊට පස්සේ මේ glue tab එක ටිකක් අයින් කරගන්න ලේසි. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ nail එක remove කරන tool එකක් අරගෙන මේක හරියට remove කරගන්න එක. ඉතින් අර ගොඩක් ලා රස්නේ වතුර එකක දාගෙන ඉන්නේ මේ glue එක ගම් එක දිය වෙනවා. ඉතින් ඒ හින්දා ගලව ගන්න ලේසි. ඒකයි ගොඩක්ම ලා රස්නේ වතුර එකක් භාවිතා කරන්න කියලා කිව්වේ. ඉතින් මේ විදිහට අලව ගන්න press on nails අපිට remove කරගන්නත් හරිම ලේසි. ඒ වගේම තමයි ඔයාගේ ස්වභාවික nail පොතු වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. nail polish භාවිතා කරොත් තමයි ඒක හානිදායක වෙන්නේ. ඉතින් අනිත් එක තමයි අපේ nails ඔක්කොම එකම විදිහට ලස්සනට දිගට ගානට අලව ගන්න පුළුවන්. ඉතින් press on nails වල දැන් සමහර කට්ටිය ගොඩක්ම දිග nails වලට කැමති නැති අයත් ඉන්නවා. ඉතින් ඒ කට්ටියට short press on nails ගන්න පුළුවන්. එක එක shapes වලින් එක එක length එකෙන් ඔයාලට මේ press on nails මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. nail art එක nail arts නැතුව. ඉතින් ගොඩක් options තියෙනවා. ඉතින් වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන් crafty tiana Facebook page එකට message එකක් දාන්න press on nails ගැන. ඔයාට කැමති design එකකින් කැමති color එකකින් කැමති shape එකකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මම press on nail එක අලව ගත්තේ. මේ තියෙන්නේ final look එක. ඉතින් හරිම ලස්සනයි මේ color එක. nude ඒ වගේම red, black and gold line එකක් ගිහලා තියෙනවා. පාටි එකකට ඒ වගේම ක්‍රිස්මස් දැන් ඉස්සරහට සිංහල අලුත් අවුරුද්ද එනවා. ඉතින් නෑදෑ ගෙදරක යන්න ඕනත් ඔයා කැමති කලර් එකක් නම් මේක ඔයාට පුළුවන් මේ press on nail එක try කරලා බලන්න. ඉතින් thank you so much මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. Sparkly Tiana මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ videos බලන්න පුළුවන්. ඉතින් දිගටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. Thank you so much.